පින්වතුනේ, මිනිස්සු වෙලා උපදින්නේ සංසාරේ කල්ප ගානකින්. එහෙම ඉපදුනහම මේ විදිහේ භාග්‍යවන්ත අවස්ථාවක් හම්බෙන්නේ බොහොම කාලෙකින්, අතිශය කලාතුරකින්. අපිට පුළුවන් දැන් කට ඇරලා හොඳට නමස්කාර කියන්න බැරි? ඕක හැමෝටම කියන්න පුළුවන් බෑ. සංසාරේ කවදනම් අය බුදුහාමුදුරුවන්ට නමස්කාර කරන්නට මතක තියාගන්න. නමෝ තස්ස භගවතු වරහතෝ කියලා කියනකොට මොකක්ද අපිට මතක් වෙන්න ඕන? මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. එහෙමනේ. ඇයි මං දැන් මේක මෙහෙම කියන්නේ? කවදනම් ආය නමස්කාර කරන්නද බුදුහාමුදුරුවන්ට? මිනිස්සු වෙලා ඉපදුණු පමණින් ඕක කරන්න පුළුවන්ද? ඒකට කතා කරන්න පුළුවන් වෙන්න එපා. මිනිස්සු වෙලා ඉපදුණු පමණින් බෝධින් වහන්සේ ඉස්සරහින් වාහනේ යනකොට අත් දෙක එක්ක අහු වෙනවද? ඒකට මිනිස්සු අඳගොළු බිහිරි කොර නැතුව උපදින්න ඕන. ඒකට කොච්චර භාග්‍යයක් තියෙන්න ඕන? සංසාරේ කවදනම් බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්නද? මතක තියාගන්න. බුදුන් සරණ යන්න තියෙන, ධම් සරණ යන්න තියෙන, මහා සංඝයා සරණ යමි කියලා පතන්ඩ අධිෂ්ඨාන කරන්නට තියෙන්නේ මනුෂ්‍යාත්ම භාවයේ විතරයි. මෙහෙම දේශනා කරන්න හේතුව පින්වතුනේ, සංසාරේ හැම එකක්ම ප්‍රාර්ථනා කරන්න ඕනේ. සංසාරේ හැම එකක්ම අධිෂ්ඨාන කරන්න ඕනේ. අපේ බෝධිසත්වයෝ කොච්චර අධිෂ්ඨාන කරාද? දැන් බලන්න අර අන්තිම ආත්ම භාවයේ සිද්ධාර්ථ බෝධිසත්ව ආත්ම භාවයේ තුල ඒ හැම කතාවක්ම පූර්වාපර ගලපනකොට යශෝධරාව හිටියේ නැද්ද? යශෝධරාව හිටියා. හැම ආත්මෙකම වගේ රාහුල කුමාරයා ඉඳලා නැද්ද? හිටියා. ඇසළ පුර පසළොස්වක් පෝය දවසේ මධ්‍යම රාත්‍රියේ අපේ බෝධිසත්වයන්ට සසර ගනුදෙනුව ඉවර කරන්න කාටද කතා කරේ? චන්න ඇමතියට කතා කරන්නේ. චන්න ඇමතියට කතා කරා. චන්නට කතා කරන්න අභිනිෂ්ක්‍රමණය කරන්නට චන්න එක්ක කොච්චර සංසාරෙ ඉන්න ඇද්ද? පැහැදිලිද මම මේ කියන එක? කතා කරලා චන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කවුද සූදානම් කරගන්න කියන්නේ? කන්තක ලෑස්ති කරන්න. ඒ මාලිගාවේ කොච්චර අශ්වයෝ ඉන්න ඇද්ද? සංසාරේ කොච්චර පතන්න ඇද්ද කන්තක? කල්ප ගානක් සිද්ධාර්ථ බෝධිසත්වයෝ එක්ක මේ ගමන ආවා. චන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කන්තක ලෑස්ති කරගන්න. ලක්ෂ ගාණක් අශ්වයෝ ඉන්නකොට ලෑස්ති කරගන්න. එදා ඉපදෙච්ච රාහුල කුමාරයා දාලා නිරංජනාව නදිය ගාවට ආවට පස්සේ ගංගාවේ වතුර කන්තක මොකද කරන්නේ? බෝධිසත්වයෝ චන්න ඇමතියයි පිට උඩ තියාගෙන නිරංජනාව තරණය කරනවා. කොච්චර සංසාරේ කන්තකෙන් නැද්ද ස්වාමියා කොට තකාගෙන අපේ බෝධිසත්වයෝ. මම මේ කරුණ මෙහෙම දේශනා කරන්නේ විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන කොහෙන්ද? ඒක මාතර බෝධියෙන් පටන් ගත්ත හැකිද? විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන ගෙදරින්. පවුල පන්සල වගේ තියෙන්න ඕන පින්නතුනේ. පවුල පන්සල වගේ පතන්ඩ කොච්චර අද මෙතන දොහොත් මුදුන් දෙන්න ඇද්ද? ඒක මාතර බෝධින් වහන්සේට කරන්න පුළුවන් එකක්ද? ඒක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි ඇවිල්ලා කොච්චර මෙතන දොහොත් මුදුන් දුන්නත් වැඩක් තියෙනවද? මගේ දරුවෝ කියන දේ අහන්න ඕන කියලා කියනව නේද? මගේ ස්වාමියා යහපතෙක් කරලා දෙන්න කියලා කියනවා. මගේ පවුලේ ප්‍රශ්න නැති කරලා දෙන්න කියලා කියනවා. ඕක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි කරන්ට නම් මොකක්ද බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ? මිනිස්සු ධර්මයේ හැසිරෙන්න ඕන. එතකොට ධර්මයේ විසින් ආරක්ෂා කරනවා. මතක තියාගන්න. කන්තක නේරංජනාව තරණය කරලා බෝධිසත්වයෝයි ඡන්නයි එගොඩින් තිබ්බට පස්සේ අපේ බෝධිසත්වයෝ ආභරණ ටික ගලවලා ඡන්නගේ අතට දෙනවනේ. මේවා ඔය ඇත්තෝ මේ වෙනකොට ඕන තරම් අහලා ඇත. ආභරණ ටික දෙනකොට කන්තක දන්නව මොකක්? ස්වාමියා ආය එන්නේ නෑ. සංසාර ගනුදෙනුවේ අප්‍රමාණ කල්ප ගණනාවක් ස්වාමියා පතාගෙන ආපු කන්තක ක්ලාන්ත වෙනවා. ඒ ක්ලාන්තෙන් පස්සේ දෙවෙනි පාර කන්තක ඔළුව උස්සනකොට පින්නතුනේ බෝධිසත්වයන් වහන්සේ හිස මුඩු කරලා ඉවරයි. කසාවත් දරලා ඉවරයි. කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. පපුව පැලිලා මැරෙනවා. මේ සසර ගනුදෙනුව ළඟා කරගන්නට විමුක්තිය දැකගන්න අපිට තියෙන්න ඕනේ බෝධින් වහන්සේ ළඟට ඇවිල්ලා ප්‍රාර්ථනා කරන්න ඕන මොකක්? බෝ හාමුදුරුවනේ මට හොඳ මනුස්සයෙක් විදිහට ජීවත් වෙන්න ශක්තිය දෙන්න. අධිෂ්ඨාන කරන්න. ගෙවල් වල ඉන්නකොට තියෙන්න ඕන පින්නතුනි මේ පවුල පන්සල වාගේ. පැහැදිලිද මම කියන එක? පවුල පන්සල වගේ තියෙන්න ඕන. කොහොමද පවුල පන්සල වගේ තියාගන්නේ? ඔය මංගල සූත්‍රය ඉස්සරළම බුදුහාමුදුරුවෝ මොකක්ද උගන්වන්නේ? අසේවනාච බාලාන. ජීවිතේ පුරුදු වෙන්න බාලයෝ ආශ්‍රය කරන එක නවත්තන්න. කියමු බලන්න. වෙච්ච තරමක් ප්‍රශ්නයක් වුණා නම් උනේ කවුරු හින්දාද? අපි ගැන හිතලා ගත්ත එකදු තීරණයකටවත් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. අපි ගැන හිතලා කවදාවත් නෑ. ඒවා බොහොම අඩුයි. ජීවිතේ මිනිස්සු පුළුවන් තරම් විදිහට පසුතැවිලි වෙන්න, මිනිස්සු විඳවන්න. කියමු බලන්න. පවුල් සංස්ථාවෙන් පිට තියෙන ගැටලුවක් ජීවිතේ එක කරගන්න ඕන තමන්ගේ පවුල. ජීවිතේ එක වෙන්න ඕනේ අම්මා තාත්තා බිරිඳ දරුවෝ ස්වාමියා. අපිට ඔය ටික එක වෙලා තියෙනවා. අපි හැම එකක්ම ලොකු කරගන්නවා පවුල දෙකට දාගන්නවා. මේ ඉන්න අම්මලා තාත්තලා කවුරුවත් මම ඇහුවොත් එහෙම මතු මත්තේ පතනවද බිරිඳ ස්වාමියා? මට නිවන් දකින්නකම් මගේ බිරිඳ හම්බෙන්න ඕන කියලා කියනවා. නිවන් දකින්නකම් මගේ ස්වාමියාම මට ලැබෙන්න ඕන. අත් පුද්ගලික ඇහුවොත් එහෙම කියයි හාමුදුරුවනේ. අර නෑ වෙච්ච දෙයට කරන්න දෙයක් නැතුව ඉන්නේ කියලා. පුළුවන් ද විමුක්තියක් පතන්න දැන්? මැරෙනකන් ගිනි ගන්න එකනේ කරන්නේ. ගෙවල් වල සැනසීම තියෙනවද? දැන් කාගෙන්ද මේ සැනසීම හොයන්න ඕන? ජීවිතේ හෙට ඉඳන් පුරුදු වෙන්න. සැනසීම අනුන්ගෙන් හොයන්න එපා.. සැනසීම අපි ගාව තියෙන්න ඕන එකක්. ඒකයි බුදුහාමුදුරුවෝ ඉගැන්නුවේ බාලයෝ ඇසුරු කරන්නට එපා. කවුද අපේ ජීවිතේට මේ පැතිවල නම් නැතුවත් ඇති. අපේ යාළුවෝ නැද්ද අපිත් එක්ක අනෙක් අය ගැන කේලම් කියන? අනෙකා ගැන ගතු කියන උදවිය නැද්ද අපිත් එක්ක? කවදාවත් ඇසුරු කරන්න එපා. කවුරු හරි හම්බුනහම අනෙකාගේ වැරැද්දක් කියන යාළුවෙක් නැද්ද අපිට? අනෙකා විවේචනය කරන්නේ නැද්ද අපිත් එක්ක? වෙන මොනාද කතා කරන්නේ අපි අනුන් විවේචනය නොකර? ඕකමයි කතා කරන්නේ. කවදාවත් ඒ මිනිස්සු ඇසුරු කරන්න එපා. අනුන්ගේ වැරදි අප්‍රමාණ විදිහට විවේචනය කරන උදවිය. ඇයි මං මෙහෙම දේශනා කරන්නේ? ඒ ඇත්තන්ට බොහොම තප්පරයකට අඩු කාලයක් ගත වෙන්නේ ඊළඟට අපි විවේචනය කරන්නට. ජීවිතේ පුරුදු වෙන්න. පින්නතුනේ ගෙදර ඉන්නකොට අපි හැම වෙලේම අනෙකට සත්පුරුෂයෙක් වෙන්න. හැම වෙලේම අනෙකට ප්‍රිය පුද්ගලයෙක් වෙන්න. පුළුවන් ද ඔහොම ජීවත් වෙන්න? අනෙකා ප්‍රිය කරන කෙනෙක් වෙන්න. අපි හැම වෙලේම අනෙකා ප්‍රිය කරන කෙනෙක් වෙන්න මොකෙන්ද උත්සාහ කරන්නේ? ප්‍රිය කරන කෙනෙක් වෙන්න ඕන කරන ගුණාංග අපි ගාව නැති වුණහම අර බොරු යම් යම් සෝබන දේවල් වලින් මිනිස්සු පෙන්නන්න යනවනේ. මම ඔය කොළඹ පැත්තේ ගෙදරක ධර්ම දේශනාවකට වැඩිය. එහෙ හිටියා බල්ලෝ 13ක් විතර. අර ලොකු බල්ලෝ. මං ඇහුවා මොකටද හදන්නේ? එකෙක් දෙන්නෙක් නම් හා කමක් නෑ නේ. ඒ කියන්නේ ආසාවට කැමැත්ත 13ක්. නෑ හාමුදුරුවනේ එතකොට හොඳයිලු. මොකක්ද හොඳේ? කවුරුවත් එන්නේ නෑලු ගෙදරට මෙහෙම ලැබුවාම. ඕකට ඉතින් අර ගේට්ටුව ලොක් කරගත්තා නම් ඉවරනේ. බල්ලෝ 13ක් හදන්න ඕනද? නෑ හාමුදුරුවනේ ගේට්ටුවත් ඇරලා තියෙන්නේ. ඇයි ඒ? නෑ අර කවුරු හරි එන්න හදනකොට බල්ලෝ බුරනවලු සද්දෙට. එතකොට අර මනුස්සයාට චූන් වෙනවා. මේ බල්ලෙක් බුරපුවහම මිනිස්සු එහෙමයි. මිනිස්සු සත්තුත් හදන්නේ මොකේටද? ජීවිතේ පුරුදු වෙන්න. අනෙකාගේ අවධානය ගන්නට පුළුවන් ද යහපතේ හැසිරිලා? බැ. බෝධීන් වහන්සේ ළඟ වඳින කට්ටිය දිහා බලාගෙන හිත හදාගෙන යනවද කවුරුවත්? බීලා කෑ ගහන්න ඕන. අවධානය එන්න හොඳ දේවල් කරන එක හරි අමාරුයි. හොඳ දේවල් කරලා අවධානය ගන්න එක හරි අමාරුයි. ගෙවල් වල පොඩි එවුන් බලන්ටකෝ. අම්මලා තාත්තලා කියනව නේද හාමුදුරුවනේ එපා කියන එකමයි කරන්නේ කියලා. කියන්නේ නැද්ද? අපි කියන්නේ එපා කියන එක විතරයි. අවධානය එන්නේ මොකක් කරනකොටද? එපා කියන එක කරනකොට විතරයි. අම්මා තාත්තා කවදාවත් අගය කරනවද හොඳ වැඩක් කරනකොට? ඒකට අවධානය එන්නේ නෑ හැම තැනම එහෙමයි. ජීවිතේ පුරුදු වෙන්න. ඒව ගැන බලාපොරොත්තු තියාගන්න නැතුව අනෙකට හොඳ සත්පුරුෂයෙක් වෙන්න. කොහොමද පින්වත්නි සත්පුරුෂයෙක් වෙන්නේ? මේවා මේ හෙට ඉඳන් පුරුදු වෙන්න. හෙට ඉඳන් ප්‍රගුණ කරන්න. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැත්. ඔය ඇත්තෝ නිට්ටාවටම කියයි හාමුදුරුවනේ එහෙම මේ කියන්න අපරාධ එහෙම වැරැද්දක් නම් කරලා නෑ. අපි අතින් එහෙම ලොකුවට කාටවත් වැරැද්දක් වෙලා නෑ. නරක තැනක නම් උපදින්න හේතුවක් නෑ. එහෙමනේ නේ. මතක තියාගන්න. බුදුවරු උගන්වනවා දේශනා කරනවා පින්නතුනි මේ මිනිස් වෙලා උපදින එක මේක හරි දුර්ලභයි. මේක හරි කලාතුරකින් සිද්ධ වෙන කටයුත්තක්. කලාතුරකින් මිනිස්සු වෙලා ඉපදුනහම හැම වෙලේම. පුරුදු වෙන්න. කල්‍යාණ මිත්‍ර ඇසුර පවත්ව ගන්න. හැම වෙලේම පුරුදු වෙන්න. මේ යහපත් උදවිය ඇසුරු කරන්න. ජීවිතේ පුරුදු වෙන්න ඕන පින්නතුනේ පිදිය යුත්ත පුදන්න. දැන් මම මෙහෙම කියනකොට ඔය ඇත්තන්ට මෙලෝ දෙයක් තේරෙන්නේ නැතුව ඇති. එක, හෙට ඉඳන් පටන් ගන්න. ඔය අපි දැන් ගමුකෝ බිරිඳයි ස්වාමියයි නේ, ජීවිතේ ළඟින් ඇසුරු කරන සත්පුරුෂයෝ දෙන්න. එකටම කල්‍යාණ මිත්‍රයෙක් වෙන්න ඕන කාටද? සමහර දරුවෝ ඉන්නවා දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ ගමට නම් හොඳයිනේ. එහෙම කියනවනේ. යාළුවන්ට හොඳයි. ඒ වුණාට ගෙදරට නම් කිසි වැඩක් නෑ. සමහර ස්වාමි පුරුෂයෝ ඉන්නවා හාමුදුරුවනේ අපිත් එක්ක බත් ටිකක්වත් කන්ඩ වෙලාවක් නෑ. ඒ වුණාට ගමට බෝධිසත්වයා. ඕක හදාගමු. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ. මම දන්නවා ඔය සමහරක් ගෙවල් වල ඔය අපේ අම්මලා අහනව නේද? ඔය කෑවද කියලා අහනව නේද? කියලා අහපුවහම මොකද්ද දෙන්න ඕන උත්තරේ? එක්කෝ කෑවා, ඒක නැත්තම් නෑ. එහෙම නේ. තාත්තලා කොහොමද කියන්නේ? මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැතිවල මං මේ කියන විදිහ. ඔය අපූර්වට කියනව නේද ඔය? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? කාටද කියන්නේ? ගෙවල් වල දරුවන්ගෙන් අහන්නකෝ. දරුවෙකුට කියන්න පුළුවන් ද දෙපාරකට වඩා කණ්ඩ කියලා? අර බල්ලෝ නාවන්න එක්ක යනවා වාගේ නේ කණ්ඩ කියන එක. හේතුව ලේ කෝප වෙන්නේ නැද්ද මේ කණ්ඩ කියලාම? ලේ කෝප වෙන්නේ නැද්ද රෙදි පිළි හින්දාම? ගෙදර මිනිස්සු හින්දාම ලේ කෝප වෙන්නේ නැද්ද? පවුල පන්සල වගේ තියෙන්න ඕන කොට කොහෙන් නිවනක්ද? පැහැදිලිද මම කියන එක? බුදුහාමුදුරුවෝ උගන්වපු ප්‍රධාන අකුසල මුල් තුන මොනවාද? ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. කියමු බලන්න. ඔය තුනම ඇති වෙන්නේ නැද්ද පවුල තුළ? ලෝභය මේ අර අපේම වෙන්න ඕනනේ. දැන් මං පවුල් ප්‍රශ්න ඇති වෙන කාරණා තුනයි තියෙන්නේ මම දන්න විදිහට. එකක් බිරිඳට ස්වාමියා ගැන තියෙන සැකය. සැකයට වඩා වෙන මොකද්ද තියෙන්නේ? අනිත් එක ස්වාමියාට බිරිඳ ගැන තියෙන සැකය. එහෙම නැත්තම් මේ තියෙන බේබදුකම වෙන මොකක්? අනිත් ඒවා ඉතින් ඔය පොඩි පොඩි කටම් මටන් ඇති වෙන ඒවා නේ, ඒ වගේ දුර දිග යන්නේ නෑ. පවුල් නන්නත්තාර වෙන්න බලපාන කරුණු තුන. පින්නතුනේ එහෙම ඇති වෙන්නේ ඔය සැකය මොකක් මතද ඔය විනාශ වෙන්නේ? ද්වේෂය හටගත්තාම. කියන්න බලන්න ගෙදර තුල කේන්ති නොයන එක දවසක්. උන්වහන්සේ උගන්වපු මේ ද්වේෂය කියන එක නැති කරගන්න ඕන ගෙදර තුලින්. දැන් බලන්න ඒකට මොකක්ද කරන්න ඕන? යහපත් බිරිඳක් පතන්න ඕන. යහපත් ස්වාමි පුරුෂයෙක් ප්‍රාර්ථනා කරන්න ඕන. යශෝධරා බෝධිසත්වයන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරාට පස්සේ පින්නතුනේ දැනගත්ත බෝධිසත්වයෝ එක වේලයි වළඳන්. යශෝධරාව මොකද කරේ? එක වේලයි ආහාර ගත් බෝධිසත්වයෝ හිස මුඩු කරලා යශෝධරා හිස මුඩු කරා. බෝධිසත්වයන් වහන්සේ මේ සලු පිළි ආභරණ අයින් කර යශෝධරත් කසී සලු අයින් කර. සංසාරේ කොච්චර පතන්න ඇද්ද? ඒ කොච්චර අයින් කරලා පතාගෙන ආවත් පින්නතුනි, මම මේ බොහොම වැදගත් කාරණයක් දේශනා කරන්නට යන්නේ. අපි ගාව නැති මේවා බොහොම පුංචි දේවල්. මතකද? සිද්ධාර්ථ බුදුරජාණන් අපේ බුදුහාමුදුරුවෝ මගේ තථාගතයන් වහන්සේ කිඹුල්වත් නුවරට වැඩියට පස්සේ යශෝධරා දේවියගේ කුටියට බුදුහාමුදුරුවෝ වැඩියද බුදුහාමුදුරුවෝලා ගාවට යශෝධරා ආවද? බුදුහාමුදුරුවෝ කුටියට වැඩියනේ. බුදු වෙලා මොකක්ද මේ තියෙන්නේ? සංසාරේ මං වෙනුවෙන් කැපකිරීම් කරපු බිරිඳ. මේක වැරදියට එහෙම තේරුම් ගන්න නෑ හොඳේ. සුද්ධෝදන රජ්ජුරුවෝ විස්තරේ කියනකොට මෙහෙමයි මෙහෙමයි කියලා. බුදුහාමුදුරුවෝ මොකද කරේ? යශෝධරාගේ කුටියට වැඩියා. යශෝධරා ඇතුලේ අඬනවා පින්නතුනේ. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න ඕන අපේ තාත්තලා යශෝධරා වගේ බිරිඳක්. අම්මලා ප්‍රාර්ථනා කරන්න ඕන සිද්ධාර්ථ බෝධිසත්වයෝ වගේ ස්වාමි පුරුෂයෙක්. මේක සැනසීමෙන් ඉවර කරන්න එපා. තථාගතයන් වහන්සේ කුටියට වඩිනකොටම යශෝධරාව ළඟට ඇවිල්ලා කකුල් දෙක අත ගාලා මස් ගොබ මිරික මිරික ඇඬුවේ. මොන දුකක් තියෙන්න ඇද්ද? උණු කඳුළු කැට වැක්කිරෙන්න ගත්තලු පින්නතුනේ. සංසාර ගනුදෙනුව බැඳීම ඉවර කරන්නට යන. වැළඳ ගන්නවා කියන එක ඕක අපේ ගෙවල් වල තියෙනවද? පින්නතුනේ පෙරුම් පුරලා පතාගෙන ඇවිල්ලා නිවන් දකින ආත්ම භාවෙත් යශෝධරා මොකද්ද කරේ? බුදුහාමුදුරුවෝ ස්පර්ශ කරා. කකුල් දෙක අල්ලගෙන වැන්දා. නිකන් කතා කරන කොටයි ඔළුව අත ගාලා කතා කර නිකන් කියනවට කරලා බලන්න කොහෙට ඉඳන්. ජීවිතේ පුරුදු වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා පින්නතුනේ. දැක්කද අර ප්‍රවෘත්ති වලට ඊයේ යටිනුවර ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායක මගේ හොඳ මිත්‍රයා. මං හරි ලෙන්ගතුව ඇසුරු නිසුරු කරපු කෙනෙක්. මටත් ඇස් අදහා ගන්නට බැරි වුණා. බිරිඳටයි දරුවටයි නිදි පෙති දෙනවනේ. මොකක්ද එතන වැරදිලා තියෙන්නේ? ඇසුරමයි පින්නතුනේ. ඇසුර වැරදුනොත් මුළු සසරම වරදිනවා. ඊට පස්සේ චූටි දුවටත් පෙති දෙකක් බොන්ටද කියනවා. ඒ තාත්තත් දුවගේ බෙල්ල මිරිකණ්ඩ ගිහිල්ලා දුව ඇස් අරිනකොට තාත්තා අඬනවා. ඇඬෙන්නේ නැද්ද තාත්තලාට? මොන තරම් පීඩනයකින් අර බෙල්ල මිරිකන්ට යන්න ඇද්ද? ඒක දාලා ගිහින් තමයි බෙල්ල වැල දාගන්න. ලෙයින් මසෙන් ජාතක කරපු දුවගේ බෙල්ලට අත් දෙක යනකොට ඒ මනුස්සයා මොන පීඩාවකින් ඉන්න ඇද්ද? මේවා අපිට අහන්නවත් පුළුවන් දේවල්. ඒ මල කඳන් තුන මාං ගෙදර සාලේ තියෙනවා ගොඩ ගහලා. එක තප්පරයක් මිනිස්සු ඉවසන්ට පුරුදු වෙලා හිටියනම් මේක එන්න ඕන ප්‍රගුණ කරන්න ඕන කොහෙ? ගෙවල් වල ප්‍රශ්න කතා කරන පුරුද්දක් නෑ. තියනවද අපේ? මනුස්සයෙකුට කතා කරන්න බෑ ප්‍රශ්නයක් හින්දානේ. අර කියනව නේද? කතාවත් කරන්න බෑ මේ දවස්වල කේන්තියෙන් ඉන්නේ කියලා. මොකටද පින්නතුනි කතා කරන්න බැරි? ඇයි මිනිස්සුන්ට ගෙවල් වල වැළඳ ගන්නට බැරි? ඒවා ප්‍රශ්න කියන ඒවා තුනී වෙන්නේ නැද්ද? ජීවිතේ පුරුදු වෙන්නකො කතා කරන්න ඉස්සරලා. මේ අම්මලාට තාත්තලාට කවද්ද මතක මම මගේ ස්වාමි පුරුෂයා, මම මගේ බිරිඳ, මගේ දරුවෝ වැළඳගත්ත දවසක් තියෙනවද? හරි ආදරේ. මම මෙහෙම දේශනා කරන්නේ මට මතක නෑ, ඔය මං හැමතැනම කියලා තියෙනවා එක තාත්තා කෙනෙක් පින්නතුනේ කොල්ලට අවුරුදු 19ක් විතර ඇති. කොල්ලා මැරිලා බයිසිකලේ හැප්පිලා. ඒ තාත්තා පොඩි එකාගේ මලකඳ බදාගෙන අඬනවා. අඬන ගමන් මොකද්ද කියනවා? හාමුදුරුවනේ කොල්ලා බදාගත්තේ කාලෙකින් කිව්වා.. මොන ආසාවක් තියෙන්නද? මොන උවමනාවක් තියෙන්නද? මූණ අත ගන්නවා. දැකලා තියෙනවනේ මිනි පොඩි උන් මැරුණාම කරන විකාර. විකාරම නෙමෙයි, මැරුණාම කරන එකයි විකාරේ. ඇයි බැරි ජීවත් වෙලා ඉන්නකොට? අවුරුදු 15 16 ළමයි කියලා කියන්නේ තුරුල් කරගන්න ඕන කාලේ. වැළඳ ගන්න. මගේ දුවේ මගේ පුතේ කියලා දරුවෝ බදා ගන්න. අම්මා තාත්තා දරුවන්ගේ හිත රිද්දන්න එපා. මේක හැදෙන්න ඕන නැද්ද ගෙදර? අම්මයි තාත්තයි දරුවොයි හෙට ඉඳන් වෙන මොකවත් නොකරුවට කමක් නෑ. එකට බත් කන්න. බත් කට කට කවන්න. කාටද? දරුවන්ට, බිරිඳට. බොහොම සතුටින්. ඕකට ජාතියක් තියෙනවා. ඕකට ආගමක් තියෙනවා. අය පවුල් ප්‍රශ්න ඇති වෙනවද? නෑ. ඇයි? එකට බත් කාලා පුරුදු වුණාම වෙන් වෙලා කන්න බෑ පින්නතුනේ. වෙන් වෙලා කන්න බෑ. මේ ස්පර්ශය කියන එක හරි වැදගත් මිනිස්සුන්ට. ඇත්ත දැන් හිතයි මේ හාමුදුරුවෝ කියන බණවල හැටියට අපේ බැඳීම් වැඩි වෙනවනේ කියලා. වැඩි වෙන්න ඕන. අපේ බැඳීම් වැඩි වෙන්නේ නැත්නම් කාගේ බැඳීම් වැඩි වෙන්නද? ගෙදර බැඳීම ආදරය ලෙන්ගතුකම වැඩි වෙන්න ඕන. වැඩි වෙන තරමට තමයි ගෙදර අකුසල් කරන එක නවතින්නේ. එහෙම ගෙදරක පින්නතුනි දැන් අද ගෙවල් වල හරියට ඔය තාතෝ කියලා කතා කරනවනේ. මිනිස්සු කතා කරන්න දන්නේ නෑ. පෙම්වතා පෙම්වතියට කොච්චර කුණුහරුපෙන් බනිනවා. මං ඔය පන්ති යන කාලේ එහෙම කොල්ලොත් එක්ක එන ඉන්නේ අමුතිත්ත කුණුහරුපෙන් බනිනවා කාටද? අපි අහනවා කාටද ඔච්චර බැන්? හාමුදුරුවනේ අරකිට කියලා කුණුහරුපයක් කියලා ෆෝන් එක තියෙනවා. එහෙමයි. අපේ ගෙවල් වල මොකටද ඔච්චර කිපෙන්නේ පින්වතුනි? මොකටද ඔච්චර කුණුහරුප කියන්නේ? එක වචනයක් ඇති මේ සංසාරේ දිග්ගස්ස ගන්න. හෙට ඉඳන් මම මේ කියන ටික පුරුදු වෙන්න. කාටවත් කුණුහරුපෙන් කතා කරන්න එපා. කාටවත් තෝ කියලා කියන්න එපා. කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් ඇත්තක්වත් කියන්න එපා. පැහැදිලිද? සමහරු කියනවා නේද ඔය ඒකට නම් කියන්නේ මෝඩකම කියලා. මම බෙල්ල ගහලා ගියත් කියන්න තියෙන දේ කියනවා කියලා. ඒක හපන්කමක්. එහෙම කියන එක බෙල්ල ගහලා ගිහිල්ලා මිනිස්සෙකුගේ කියපු එකෙන් වැඩක් තියෙනවද? වැඩක් නෑ. හිතක් රිදෙනවා නම් කෙනෙකුගේ දෙපාරක් හිතන්න. ඇයි මෙහෙම කියන්න හේතුව? මරණ මංචකේ එළොවයි මෙළොවයි දෝලනය වෙනකොට මොකක්ද මතක් වෙන්න ඕන? මම මගේ ජීවිතේ කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. මම කාටවත් තෝ කියලා කතා කරලා නෑ. ඔක ගෙදරින් පටන් ගන්න නැතුව කියමු බලන්න කොහෙන්ද පටන් ගන්න? දරුවෙකුටවත් තෝ කියලා කතා කරන්න එපා. හරි මෛත්‍රියෙන් වැඩ කරන්න. හරි කරුණාවෙන් වැඩ කරන්න. ඔය අර ගෙවල් වල තියෙනව නේද නැන්දම්ම ලේලි ඝෂ්ටනය. මං හිතන්නේ මේ පැතිවල නැතුව ඇති. බොහෝ පැතිවල ඕක හරියට තියෙන. මොකක්ද ඔය ඝෂ්ටනය කියන්නේ? අනෙක ඉවසන්ට බැරිකමනේ. ජීවිතේ දැන් ඔය වාහනයක්වත් අපි යනකොට සමහරක් බයිසිකල් වමෙන් ඉස්සර කරනවනේ. අපි බනින්නේ නැද්ද කුණුහරුපයක් කියලා? මේ නේ ඒ අනවශ්‍ය විදිහට වේගෙන් වෙන කවුරු හරි යනකොට අනෙක ඉවසන්න පුරුදු වෙන්න. දැන් මෙතන ඉන්න කවුරු හරි. කෑ ගැහුවොත් එහෙම අපිට කේන්තියක් නෑ. ඇයි ඒ කේන්තිය? අපි කෑ ගහලාද අනුන් කෑ ගහලාද? වෙන කවුරුවත් කෑ ගහපු එකට අපිට කේන්තිය. දැන් ඔය මදුරුව මරන්නේ වැඩිපුරම කනවටද කන ගාව කෑ ගහනවටද? කෑ ගහන එක දරන්න අමාරුයි නේද? කන ගාව කෑ ගහනකොට අත් දෙක උස්සලා පුඩියක් ගහනවා. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ මේ අනෙකා දරන්න. ධර්මයේ විසින් මොකක්ද කරන්නේ? පින්වත්නි අපි දරන්නේ අනෙකා ඉවසන්ට පුරුදු වෙන තාක්කල් ජීවිතේ අකුසල් කරගන්න එක නවත්ත ගන්නට බෑ. අනෙකා ඉවසපු ගමන් දැන් බලන්න ඔය සමහරු නැන්දම්ම ලේලිලා ඔය ගැටලු ගස්ටන පණිවිඩ අරගෙන එනවා. අපි අහනවා ඉඩකඩම් ගැටලුද? නෑ. අපි අහනවා කන්ඩ බොණ්ඩ දෙන්නේ නැද්ද? නෑ හාමුදුරුවනේ එහෙම ගැටලුවක් නෑ. මොකක්ද ගැටලුව? සමහර අම්මලා ඉන්නවා මේ අර දැන් පුතාලා බඳින්න කලින් එක විදිහක් නේ නේ. බැන්දට පස්සේ කොහොමත් කසාද බැඳපු අලුත ලෙන්ගතුව වැඩ කටයුතු කරනවා. එක අම්මා කෙනෙක් මං ඒ කියපු විදිහටම කියන්න. හාමුදුරුවනේ අරක ඒ දවස්වල නම් නැගිට්ටේ කණ්ඩ. දැන් නැන්දම්මගේ ගැටලුව ඇති වෙන්න හේතුව ඒ අම්මා කියනවා දැන් ඒ කියපු මගේ අශිෂ්ටකම නෙමෙයි හොඳේ මේ කියපු විදිහ. දැන් හාමුදුරුවනේ අරකිත් එක්ක නැගිටලා උයනවලු. මේක මුන්දට පෙන්වන්න බෑ. මොකක්ද? පුතා මේ පැතිවල එහෙම නැතුව ඇති හොඳේ. කට්ටියම හිනා වෙනවා. පුතා ලේලිත් එක්ක උයනවා. ඕක හැමදාම උයන්නේ නෑ. බැඳපු අලුතනේ ඕක කරන්නේ. ඒක අර අම්මට පේන්න බෑ. ලේලි කියනවා හාමුදුරුවනේ ගෙදර මෙහෙමයි මෙහෙමයි. හැබැයි බුදුහාමුදුරුවෝ උගන්නපු විදිහට මං කිව්ව කරන්ට කොහොමද? අසත්පුරුෂකම දක්වන එක දැන් ඔය මං ඒක නොකිය ඉන්නම් එතකොට මට ඔය ඇත්තන්ගෙන් තේරුණා හිනා වෙනකොට හැම ගෙදරකම මේක තියෙනවා වාගේ. එතකොට හිතෙනවා මේ අපේ ගෙදර ගැන වගේ කියලා. කවුරු හරි ඔය ඉල්ල ගන්න මනුස්සයෙකුට රුපියල් 5ක් දීපුවහම මනුස්සයාගේ මූණ ඇඹුල් වෙන්නේ නැද්ද? සමහරු මේ බැනලා විසික් කරනවනේ. එතකොට අපි මොකද්ද කියන්නේ? දුන්නට වඩා හොඳයි එහෙම කියනවනේ. ඒක විසික්කන එක කාගේ වැඩක්? ඒක අර මනුස්සයාගේ වැඩක් නේ. එහෙම නේ? දෙන දීපු එක කාගේ වැඩක්? ඒක දීලා හිත හදාගන්න. අපිට පුළුවන් ද අනෙක් මිනිස්සු හදන්න? හැබැයි අපිට එකක් පුළුවන් මොකක්ද? අපිට පුළුවන් අපිව පාලනය කරන්න. අපිට පුළුවන් අපිට අනෙකට සත්පුරුෂයෙක් වෙන්න. මොකද පින්නතුනි අපි අනෙක නිසා කිපිලා අපි අසත්පුරුෂ වැඩ කටයුතු වල හැසිරිලා ගිහිල්ලා අවසානයේ ජීවිතය අප්‍රමාණ දුකක් විඳින්නට සිද්ධ වෙනවා. අර ඔය මමත් එක්ක ඉන්දියාවේ හිටපු කාම්බෝජ පොඩි හාමුදුරු කෙනෙක් මට කියනවා එයාලගේ දායක මහත්තයෙක් හිටියලු තද බල හිස රදයක් ඇවිල්ලා. මේ ආත්මේ තියෙන දුක හිස රදය ඇවිල්ලා බලනකොට පින්වත්නි ඔළුව ස්කෑන් කරලා බලනකොට ඔළුව ඇතුලේ ජීවීන් වගයක් ස්කෑන් එකට පෙන්වනවා. වෛද්‍යවරුන්ගේ නිර්දේශය තමයි ඔලු කට්ට ගලවන්න ඕන. ගලවලා බලනකොට මුළු ඔලු කට්ට පුරාවටම අර සත්තු ජාතියක් කිනිතුල්ලෝ වාගේ. ඔලු කට්ට පුරාවට මැරුණා. සල්ලි හොඳ සල්ලිකාරයෝ. හොඳට සල්ලි තියෙන. නමුත් මේ මිනිස්සු කරපුවා කියපුවා ඒවා කොහොමද විසඳගන්නේ? අර අපේ තාත්තා රෝහලේ ඉන්නකොට කවදාවත් අම්මයි තාත්තයි ගාව කුලියට නම් කට්ටිය නවත්තන්න එපා. එහෙම නවත්තනවා හරියට. තාත්තා කිව්වා යන්නේ නැතුව චුට්ටක් ඔහොම ඉන්න. අපිටත් මේක තමයි වෙන්නේ හොඳේ. වයසට ගියපුවාම ඒ හින්දා ඔය ලොකු අධිතක්සේරුවකින් එහෙම ඉන්න එපා.. බය වෙන්න දෙයක් නෑ, සල්ලි තියෙනවා. ඔය වගේ ඇති තේරුමක් නෑ. මම ටිකක් වෙලා හිටියා. දැන් දරුවෝ විවිධ කෑම බීම ජූස් වර්ග ගෙනල්ලා තියලා තාත්තගේ මූණත් ඉඹලා ගියා. අර බලා ගන්න එක්කෙනාගේ සාක්කුවේ තියෙනවා පවුඩර් බෙලෙක්කේ. ඒ මනුස්සයා මොකද කරන්නේ? දරුවෝ ඇවිල්ලා බලනවා මේ පවුඩර් පවා ගාලා තියාගෙන ඉන්න එච්චර ආදරේ. අර යකා කරන්නේ දවසම පවුඩර් ගාන එක ලෙඩාගේ. එච්චරනේ. දරුවෝ මොකද්ද හිතන්නේ එතකොට? තාත්තට කතා කරගන්න බෑ. හැබැයි දරුවෝ එනකොට ඇස් වලින් කඳුළු වැටෙනවා. මොකක්ද මේ තියෙන්නේ? පින්වතුනි බඩගින්න. දරුවෝ ඇවිල්ලා ගිහිල්ලා විනාඩි 10කට විතර පස්සේ තව මනුස්සයෙක් ආවා. අනේ අර කන්ඩ ගෙනාපුව සේරම අරගෙන ගියා. තාත්තට දෙන්නේ නෑ. ඇයි මේ වැසිකිළි යන්න කුලී බලන මිනිස්සු කැමති ද අනුන්ගේ මල මුත්‍රා ආදී. ඉස්පිරිතාලෙන් දෙන කෑම එක ගන්න. ඒක තමයි තාත්තට කවන්නේ. දරුවෝ හිතන්නේ මොකක්ද? ආ හොඳට පවුඩර් පවා ගාලා බලාගෙන ඉන්න. මොන දුකක් ඇති වෙනවද? බඩගින්නේ මැරෙන්න වෙන්න. දැන් කියමු බලන්න සල්ලි තිබ්බට වැඩක් තියෙනවද? දරුවෝ නොසලකනවද අර? සලකනවා. වැඩක් තියෙනවා. ජීවිතේ මෙහෙම ජීවත් වෙනකොට හිතන්න මෙහෙම වෙනවා කියලා. අධිමාන්නෙන් ඉන්න එපා. ඇස් පිල්ලම් ගහන සැනින් මේවා වෙනස් වෙනවා පින්වතුනි. මේ ලෝකෙ හැම එකක්ම වෙනස් වෙනවනේ. මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? මං මේ බණ කියනකොට මං මැරෙන්න පුළුවන්. එහෙමනේ. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. බොහොම ඉක්මනින් මේවා නැති වෙනවා. කිසි දෙයක් ගැන බුදුහාමුදුරුවෝ උගන්වන්නේ අර අත්තාහි අත්තනෝ නත්ති නේ. අපිට අපි නැති වෙනවනේ පින්වතුන්. මම මේ හැම තැනම නිතරම දේශනා කරනවා මේවා. බොහෝ මිනිස්සු හැදෙන ජීවිතේ මේ දැන් මේ වතුර වීදුරුව පේනවනේ. මේක මට ගන්න බැරි වෙන දවසක් එන්නේ නැත්. දැකලා තියෙනව නේද? මේ වතුර වීදුරුව මට ගන්න බැරි වෙන දවසක් එනවා. බුදුහාමුදුරුවෝ අහනවා කුතෝ පුත්තෝ කුතෝ ධනං. දැන් මේ මගේ කට මගේ උගුර නේ, මට මේකෙන් වතුර ටිකක් බොන්න බැරි වෙන දවසක් එන්න. දැකලා තියෙනවද අර බට ගහලා කවන පොවන ලෙඩ? ඕකට සල්ලි බලපානවද? දරුවෝ හිටියද නැතාද සලකනවද නැද්ද කියන එක බලපාන. පින්වතුනේ ජරාව ව්‍යාධිය මරණය කියන මේ යථාර්ථයට මෙහා තියෙන හැම එකක්ම අපිට වැඩක් නැති දේවල්. දවසින් දවස පුරුදු වෙන්න. හෙට ඉඳන් කරන්න. මම දවසින් දවස මොකේටද මේ යන්නේ? මැරෙන්න නෙමෙයි. පැහැදිලිද මම මේ කියන්නේ? දවසින් දවස ජරාවට නෙමේද යන්නේ? දවසින් දවස ව්‍යාධියට නෙමේද යන්නේ? මොකක්ද මේකේ පිරිමහ ගන්න තියෙන වෛරේ? කියමු බලන්න. මේකේ තියෙනවද කාත් එක්කවත් පිරිමහන්න එදිරිවාදිකමක්? මැරෙන්න කලින් හොඳට කතා බහ කරලා ඉන්න. මිනිස්සුත් එක්ක හරි හොඳට ජීවත් වෙන්න. දෙන්න පුළුවන් නම් කාට හරි ඇල් වතුර වීදුරුවක තරම දෙයක්වත් ඒක හරි සතුටින් දෙන්න. දැන් මේ මම දැන් මේ අපේ නෝනා මහත්තුරු මේ මම මේ එනකන් දන්නේ නෑ කළුද සුදුද කියලාවත් නේ. මේ බොහොම කියපු සැනින් ඒ දවස නිදහස් නම් මට මේ කියවලා තව බණක් කියන්න කිව්වොත් මං ඒත් කියනවා. ඇයි ඒ? හේතුව සංසාරේ කවදනම් ආයේ මං මනුස්සයෙක් වෙලා උපදින්න මිනිස්සු වෙලා උපදින එක නෙමේ තියෙන අරුමේ. කවදා මං මෙහෙම අංග සම්පූර්ණව උපදින්නද? ඒකත් නෙමේ තියෙන අරුමේ.. සංසාරේ කවදනම් මට ආය මහණ වෙන්න හම්බෙයිද? එහෙම හම්බෙන්නේ නෑ. මහණ වුණත් කවදනම් මට ආය බණ කියන්න හම්බෙයිද? බණ කියන එකත් නෙමේ තියෙන ප්‍රශ්නේනේ. මිනිස්සු බොහොම කැමැත්තෙන් හාමුදුරුවනේ වඩින්න කියලා එහෙම ආරාධනා කරන භික්ෂුවක් වෙන්න හම්බෙයි. ඉතින් මං කරන්න ඕන මේ හම්බුණු එකෙන් මේක කරන එක. දැන් ඇත්තෝ හිතනවත් ඇතිනේ ආ මේ ඈත ඉඳන් ආව හෙන ගානක් එහෙම ගන්නව ඇති කියලා. මේ කවදාවත් මේ පැවිදි ජීවිතේ මේකට මෙච්චරයි මෙච්චරයි කියලා මතු සසරකටවත් මට එහෙම හිතෙන්න එපා කියලා මං පතනවා. මෙතන මිනිස්සු 10ක් හිටියා. එක්කෙනෙක් හිටියා. හරි උමනාවෙන්, හරි අනුකම්පාවෙන්, හරි ගෞරවයෙන් නිකවරට ඉඳන් නේ කිලෝමීටර් 350ක් විතර සේරම යන්න 650ක් 700ක් තියෙනවා. දැන් යනකොට පාන්දර 2 3 විතර වෙයි. ආයෙ මම හෙට උදේ 6ට නැගිටලා පිරිවෙනට යන්න ඕන. ආයේ ඒක ඉවරලා 12:00මාරට හෙට බණත් කොහේ හරි දුරක තියෙන්නේ මම හිතන්නේ. කළුතර පැත්තේ හරි කොහේ ආයෙ එන්න ඕන. අප්‍රමාණ කැපවීමකින් මේ කටයුත්ත කරන්නේ ඇයි? මිනිස්සු හැදෙන්න ඕන. මේ කියන එකක් හරි අහගෙන ඉඳලා කරන එක වැරද්දක් හරි වළකිනවනම්, ගෙදර තුල සතුටෙන් සමගියෙන් ඉන්නවනම්, හැල්මේ දුවන මේ ජීවිතේ නිසරු බව තේරුම් ගන්නවනම්, මොකටද අපි මේ කරන්නේ කියලා හිතෙනවනම්, අඩුම මමත් ලෙඩ වෙනවා කියලා හරි තේරුම් ගන්නවනම් වෙන අකුසල් අඩු වෙනවා. අපිට දවසක් එනවා පින්නතුනේ, අර දැකලා තියෙනවද අපි දැන් අකම හරි පිළිකුල් නේද ඔය මල මුත්‍රා දකින්ද කරන් හරි අපිරියයි. දැකලා තියෙනවද අර බඩේ පැකට් එක එල්ලගෙන එහෙම ඉන්නව නේද? මල පැකට් එක බඩේ එල්ලගෙන ඉන්න. ඔක අපිට වෙන්නේ නැද්ද? කවුද දන්නේ? මේක එල්ලගෙන ඉන්න වෙන. කොච්චර අපිරියාවක්, කොච්චර පිළිකුලක්. එතකොට වැඩක් තියනවද අපේ ඇඳුම් වලින් වැඩක් තියනවද? සල්ලි මිටි පිටින් ගොඩ ගහලා තිබ්බට වැඩක් තියනවද? ජීවිතේ ඉගෙන ගන්න. සතුටට එහා ගියපු ආය ධනයක් තියෙන්න බෑ. සන්තුට්ඨි පරමං ධනං. කවුද මේවා ඉගැන්වුවේ? බුදුවරු. බුදුවරු උගන්වපු මේවා වඩන් කොහොමද සතුටෙන් ඉන්නේ? වෙන මොකුත් ඕනේ නෑ පින්නතුනි, අනෙකට දුක් දෙන එක නවත්තන්න. හෙට උදේ නැගිටපු ගමන් පුරුදු වෙන්න. හෙට උදේ ඉඳන් මේ අම්මලා තාත්තලා සේරම මේක කරන්න. පින්නතුනි, දැවෙන තැවෙන හැල්මේ දුවන මේ ජීවිතේ හැම සත්වයෙකුටම මෛත්‍රී කරන්න. කොහොමද? නැගිටපු ගමන් ලෝකෙ සේරම දෙනා දුකින් මිදෙන්න ඕන. සේරම නිරෝගී වෙන්න ඕන. මගේ අම්මා මගේ තාත්තා සුවපත් වෙන්න ඕන. මගේ දරුවෝ මට වෛර කරන උදවියට මෛත්‍රී කරන්න. කවුද ඕක ඉගැන්වුවේ? බුදුවරු. මේක නෙමේද කරන්න ඕන? ඕක ඉතින් ඇයි කරන්නේ?.